හරි එතකොට වෘතේ මෙහෙම දුනොත් බාහිර පොයින්ට් එක මේක උනොත් p x not y not අපි හදන්නේ ස්පර්ශ දෙයක් ගහලා දිනවනේ q p එතන මම r q මේ q p දිගයි ඔයගොල්ලන්ට තේරෙනවා p r දිගයි අත r p දිගයි දෙකම සමානනේ දෙකම ස්පර්ශයි පැහැදිලි ඔයගොල්ලෝ මේ පොයින්ට් එක දන්නවනම් මේ පොයින්ට් එක දන්නවනම් මේ දිග දන්නවා අරය දන්නවා කියන්නේ මේ ටිකක් දන්නවා එහෙනම් මේකක් දන්නවා මේකක් දන්නවා මෙතන සුළු කෝලයක් නිසා ඔබට පයින්ස් සම්බන්ධතාවය මේක හොයාගන්න කිසි ප්‍රශ්නයක් සිද්ධාන්තය කොන්න මේ පැහැදිලි ඉත වටයක් පොඩ්ඩක් ගේලිනවා වටේ නැතුව ශනිකව ඔබ ටූල් එකකින් ගොඩ දාන්න පුළුවන් සිද්ධාන්තය කියන්නේ ඒක ඒක ගන්න විදිහ තමයි දැන් බලන්න හරි එතකොට ඔබල දන්න කාරණා මේක අරේ r නම් අරේ ලියන්න පුළුවන් අපිට gfc ඇසුරේ කොහමද r සමානයි කවුද g වර්ග දාන f වර්ග वर्ग පැහැදිලි CP වර්ගය. එතකොට අතර මට ඕනේ PQ දිග නහන්නේ. මම PQ දිගනේ මම පටන් ගන්නවා PQ දිගේ වර්ගය. හරි. අයියේ ඔක්කොම වර්ග කරලා තමයි ලේසි. මම ඒක පදස් තමයි වාච් කරා. කවුද? PQ වර්ගය ධන QC වර්ගය සමානයි CP වර්ගය කියන එක. හරි මම PQ වර්ගය නම් ගන්න ප්‍රමුඛ මොකද්ද? CP වර්ගය අඩු කිරීම CQ වර්ගය. පාඩම උත්තර දෙක කියන වැඩෝනේ. අයිස් සමාන්තරද? PC කියන කර්ණය, කර්ණය මේක වර්ග අඩු කරනවා. දරන මේ. හරි. දර ඔබට දන්නවා CP කියන එක උදාහරණයක් නේ ලොකු ප්‍රකාශනේ එක දාන මෙතන. බොහොම සරලද? x නෝට් දාන g වර්ගය දාන y නෝට් දාන f වර්ගය. ආ, ඉතින් ගන්න. CQ කියන්නේ කවුද? CQ කියන්නේ array නේ. array වර්ග කියන්නේ මොකද්ද? g වර්ග දාන f වර්ග ඍණ c දැන් මේක g වර්ග දාන f වර්ග ඍණ c දාන සරලව මතක් වෙන්නේ x නෝට් වර්ග දාන 2යි g x නෝට් දාන g වර්ග දාන 2යි දාන y නෝට් වර්ග දාන 2යි f y නෝට් දාන f වර්ග ඍණ g වර්ග ඍණ f වර්ග දාන c තමයි pq වර්ගය හරි මම සරලව පහ දෙන්නේ x නෝට් ගේ වර්ග y නෝට් ගේ වර්ග එනවා ඒ කියන්නේ මෙයා ගත්තා අප්පා මොකෝ ඊට පස්සේ වෙන්නේ මේ g වර්ගේ මේ g වර්ගේ මොකෝ අවශ්‍ය මේ f වර්ගේ මේ f වර්ගේ මොකෝ අවශ්‍ය නේ අවශ්‍ය තුන මොකක්ද 2යි g x නෝට් 2යි f y නෝට් ධන c තමයි ඉතුරු පෙට්‍රෝල් මොකද නම? ඒ ස්පර්ශ දිගනේ. ඇලද මොකද ලස්සන ප්‍රකාශය. මෙන්න මේ වෘත්තයට මේ පොයින්ට් එක ආදිස වෙනවා වර්ගමූල නෙවෙයිද ඇවිල්ලි. වෘත්තේ සමීකරණයට පොයින්ට් එක ආදිස වෙනවා වර්ගමූලනේ. දැක්ක? ඔකන වෙන දන ගන්න ඇයි පොයින්ට් එක බාහිර වෙන තියෙන්නේ? දැක්ක? බොහොම ලස්සන සිද්ධාන්තයක්. ඒතර පයිතගරස් වලින් තමයි ගත්තේ. ඒතර දැන් වටේනෝ ගිහින් මෙන්න මේ සිද්ධාන්තය ඔලම් පාවිච්චි කරනවා. PQ දිග වර්ගය ආරෝපක නිසා එහෙනම් PQ කියන්නේ මොකද? බොහොම සරලයි. වර්ගමූලයක් තුළ වෘත්තයක පොයින්ට් එක ආයෙස කරන නම් එතකොට x නෝට් වර්ග ධන y නෝට් වර්ග ධන 2යි x නෝට් g ධන 2යි f y නෝට් ධන c. තාම වැදගත් කාරණේ මොකද? එහෙනම් වෘත්තයේ සමීකරණය මේ විදිහට තිබුණා. එතකොට x වර්ග සංකලනය 1යි y සංකලනය සංකලනය 1යි වෙලා තිබුණා. බාහිර පොයින්ට් එක තමයි ටාස් කරලා වර්ගමූලය දීලා 갖. දාලා 갖. तो वैरेंट लेना ओगल उड़ता है तूने ये मनोवैन फॉर्मेट है जी ओगल मेसेज उठ रहा है वो इन्ना है हाँ वो तो मेसेज मेसेज फॉर्मेट का ज्ञान ला उड़ते हैं दाना बैंक का तेरे नान बहुत में साला सिद्धांत है तो जिहाद ये अभी विशेष सिद्धांत तो फिर लग किला करें ना और पराग्रह सिद्धांत जितना बोल ना करें मतलब क्या विशेष है आज हमने पलम क्या लावा तो मैं एक साथ नहीं हुआ तो ठीक है ओगल पहले का स्थल दिन नोट मम्मी वाला सीधे वाला कैसे नोट करते हो नहीं ना तो बताएं सिस्टम पहले अरे Right, I'll get to you when I'm landing.